हेलो हेलो वेलकम के लिए पिलिगन्नो इतिंगोन SLP CLK YouTube channel के तावत सुपीरियम PC build का एक इतिंग मे PC build का कराने अत्तनो हुवत्ते हैं विशेष के ने इतिंग मटा गुड़ा कुदाव करने के ने इतिंग ये तमाय आपे मगे YouTube channel के admin के ने पेन शालू का मनली इतिंग मटा YouTube channel का पटांगा तकानी दम thumbnail වලින්ද ඒ වගේම අපි කත්වත් එහෙම page එකේ තියෙන post වලින්ද ඉතින් මේ හැම දෙයකින්ම නිර්මාණශීලී දායකත්වයෙන් යුතුව ගොඩක් උදව් කරන මල්ලි කෙනෙක් තාමත් අදරත් උදව් කරන මල්ලි කෙනෙක් තමයි ශාලුක කියන්නේ. ඉතින් එයාට හදපු PC build එක තමයි අද මම මේ ඕගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ. ඉතින් මේක අද හදලා ටික කාලයක් වෙනවා. ඉතින් deliver කරගන්න පොඩි කාලයක් ගියා. ඉතින් කොරෝනා ප්‍රශ්නත් නිසා. ඉතින් අපි බලමු එයාගේ PC build එක මොන වගේද කියලා. ඉතින් එයා අද ඉඳන් මේකෙන් තමයි එයාගේ ගිනීමේ කටයුතු සහ एलेवल वेड कटू सह नत्तम यागे इस क्रिएटिव वेड कटियुत करे नत्तम डिजाइनिंग वेड कटियुत करे मे बिल्डे थिंग मेक एतन होतेम इंटेल बिल्डे ई थिंक ग्राफिक डिजाइन कनेक्ट होना गेमिंग करना कनेक्ट होना ई थिंक इंटेल बिल्ड हेकिंग एतन होतेम अलगुदेगा पुलवा ई थिंक रागिंदर तीन मिलगण वाले सामान्य ई सेवन तीन मिलगण सामान्य साधारण विधि तीन सांक कई इंटेल तौरगण ई थिंक पर्फॉमस त्वर तक ई थिंक एम एस के आज या पीसी के बिल करते थिंक या प्रोसेसर ई सेवन 10700 प्रोसेसर का टेन जेन के प्रोसेसर का थिंक मेक कोर्स अटैक सह तेड दास अंतर्गत ई थिंक मेके अभी गत्म 2.9 बेस अगे कुछ सह 4.8 दक्वा उपरीम स्पीड देखें मेक अंतर्गत विनवा थिंक अभी तवद कथा करते हेम थिंक गेमिंग सामान्य गुडक इंटेल प्रोसेस तमें गुडक कट्टी यूज करें अभी कत्तोत्ते हेम दें राइजन प्रोसेसर एक मे जातीय राइजन प्रोसेसर एक सामान्य कत्तो 3700 का को 3800 मिल रुपया असूद हेत्पंद अतर वगे तमें सामान्य पवती थिंक ये सह मेक बजेट का तीन बल्द गुडक फ्रेंडली सह या मेक तौर का थिंक मेकट कूलिंग थिएटर या लिक्विड कूल हेकटे आनवा ई थिंक कूल मास्टर मेन मे मास्टर लिक्विड ML120 हिमने तंग एक तनि फैन तनि कूल उदाहरण मिगता 240 एल तीन 360 मिग फैन का वेवा थिंक कूल वेवा इन सामान्य इंटेल मे वे प्रोसेसर एक सामान्य गुडक मेक अति सामान्य गुडक अभी तत्व मेक यूसेज वस्तुत गुडक बरदेन वस्तुन मेक हम प्रमाण मुगत कूल मास्टर की लगी कूलिंग किन अत्ते मैं केसी बल गुडक कूलिंग गुडक वैन निशा मेक हम प्रमाणवा सामान्य मे आगे प्रोसेसर कूल कर थिंक ईट पे मदर बोर्ड विधि या एसुस ब्रांड तौरगा ई थिंक एसुस ब्रांड टफ बी 460 का तौरगा मेक तौरगा प्रधान पहासूतम मेकट वाईफाई अंतर्गत भीम मेदी वाईफाई से तपेवाड़ पेन थी मे मेक आप दूर विस्तर बारे मेन मे विधि मेक रेनपोर्ट हतरकना मेन मे आकार थिंग वाट पेन मेक मे वायरलेस नेटवर्क मे दिन वाईफाई बहुमत की इतना सपोर्ट अप 2.4 गीगाबाइट पर सेकंड मैक्स रेट तीन राइट इत मे मेडियो हंद वाईफाई इन अंतर्गत विन बोर्ड अर्थम मेन मे एसुस लगे टफ बी 460 मे मदर बोर्ड थिंक इट पे या रैम विधि तौरगा रैम देखा कोसिया ब्रांड के कोसिया विंजेंस के RGB प्रो रैम किट का रैम 8GB देखा अंतर्गत 16GB किट का DDR4 3200 MHz थिंक इंटेल वर्ल्ड मेम रेंज मे प्रमाण सपोर्ट करें दास नमस्ना MHz प्रमाण सपोर्ट करें ये अपडेट सिद्धवेन XMB प्रोफाइल खरह मेक मार कर मे मद बोर्ड के तीन रेम दिदास नमस्ट हदागण विनोद डिफॉल्ट वेटन 2133 दिदास तमें सामान्य वेटन अभी एक दिदास नमस्ट अप करगण विनो इधन कारण ग्राफिक कार्ड ग्राफिक कार्ड का मे अवस्था दिन
එකට හේතුව ඔයගොල්ලෝ දන්නම මම මුලින් කියන්න ඕනේ නැහැ. ඉතින් RTX 360 එක තමයි යා යොදන්න බලාගෙන ඉඳලා තියෙන plan කරලා තියෙන. ඉතින් RTX 360 Ti එක රුපියල් 120,000 තියෙද තමයි එයා plan කරලා තියෙන මේ build එක. ඉතින් ටික කාලයක් ඇතුළත ඒක ලක්ෂ දෙකක් වෙන්න. ඒ නිසා build එක කරගන්න තියෙන හින්දා onboard processor processor එකේ onboard graphic උත් තියෙන හින්දා ඉතින් එයා පස්සේ graphic card එක set කරගන්නවා. ඉතින් ඒ නිසා ඒකට හරියන්න දැනටම අවශ්‍ය දේ ලෑස්ති කරලා තියාගෙන ඉන්නවා. ඒ තමයි power supply එක. Power supply එක අපි ගත්තොත් එම cooler mast එකේම 750 full module එකක් තමයි යොදන්නේ. ඉතින් මේක 80 plus gold certified. ඒ වගේම තමයි warranty එක 5 years ලැබෙනවා. ඉතින් ඒ වගේම full module එකක් කියලා කියන්නේ ඕගොල්ලන්ට පේනවාදී supply එක සහ මෙව අපිට අදාළ කේබල් ටික අපිට මෙන්න මේ ආකාරයට වෙන වෙනම තමයි ලැබෙන්නේ. ඉතින් හරිම ලේසි ඒක කේබල් මැනේජ්මන්ට් කරගන්න ගියාම කේසින් දෙක ඇතුලේ. ඉතින් අපිට ගියත් එහෙම devices වලට නැත්තම් අපි ගත්තොත් එමි storage devices වලට යා Seagate 2TB hard එකක් සහ Alexa brand එකේ එන මේක මේ MS එකේ මේ කොට ස්ටොක් අවුට් කරලා තියෙන Alexa brand එකේම 256 GB NVMe එකක් දාලා තියෙනවා. ඉතින් NVMe එකේ දෙකක්ම තමයි NVMe එකක් ඔයාගේ අපි ගත්තොත් එහෙම SATA port එකක් කරා නෙමෙයි connect වෙන්නේ PCI Express cable port එකක් කරා තමයි PC එකට connect වෙන්නේ. එතකොට ගොඩක් speed එකෙන් data transfer කරන්න පුළුවන්. ඉතින් මේක තමයි වර්තමානයේ හැම කෙනෙම PC එකක් යොදද්දී අනිවාර්යයෙන්ම දාන්නේ. ඉතින් මොකද Windows කොච්චර පරණද අවුරුද්දක් වගේ කාලයක් පරණ වුණා PC එක නම් ඔයාගේ තප්පර 5න් 6න් 7න් අනිවාර්යයෙන්ම ඔන් වෙනවා. අනෙක් තමයි වෙන්න ඕනේ දෙ. ඉතින් ගොඩක් හොඳ choice එකක් ලා කියන්න පුළුවන් මේක. ඉතින් ඊට පස්සේ කේසින් එක මම කලිනුත් කිව්වා වගේ හොඳ cooling එකක් දෙන කේසින් එකක්. කූල මාස්ටර් කේන මාස්ටර් කේස් එක තමයි මෙයා තෝරගෙන තියෙන්නේ මිඩ් ටවර් කේසින් එකක්. ඉතින් මේක මේ ගොඩාක් කූලින් අතින් නම් ඇත්තටම කිව්වොත් ගොඩක් මේ වැඩි කේසින් එකක්. මොකද වඩ පේනවා මේ ඉස්සරහා තියෙන මේ මෙෂ් එක නිසා ගොඩක් පහසුවෙන් මේ ඇතුළේ නිපදවන හීට් එක වගේම එලියන් වාතය ලබාගෙන ඇතුළේ නිපදවන මේ හීට් එක ගොඩාක් පහසුවෙන් එළියට දාන්න පුළුවන්. ඒ වගේම පිට කරන්න හැකියාව තියෙනවා මේ මෙෂ් එක නිසා. ඉතින් ඉස්සරහට ප්ලාස්ටික් කෑල්ලක් ගාලා හෝ වීදුරුවක් සහිතව එන එකකට වඩා ඉතින් මෙෂ් එක ගොඩක් හොඳයි. හැබැයි ඉතින් කුණු දූවිලි ඉක්මනට බැඳෙනවා. අන්න ඒකත් ඉතින් මතක තියෙන්න ඕනේ. ඩස් ෆීල්ඩ් එකත් ඉක්මනට ක්ලීන් කරන්න වෙනවා. මේ වගේ දේකදී ඉතින් එයා යොදා ගන්නවා එයාගේ කේසින් එක විදිහට මේක. ඉතින් එයා කීබෝඩ් එකක් සහ මවුස් එකකුත් තෝරගෙන දිනවා බ්‍රෑන්ඩ්ස් දෙකකින්. ඒ තමයි Fantech සහ Asus බ්‍රෑන්ඩ් එක. ඉතින් Fantech තෝරගන්න ප්‍රධාන හේතුව තමයි සාමාන්‍ය කීබෝඩ් එකක් Asus ලයි ගොඩක් අපි බලනකොට රුපියල් 10,000කින් වගේ හට තමයි තියෙන හොඳ කීබෝඩ් එකක් Asus ලගේ. ඉතින් අපි ගත්තොත් RGB පැත්ත ගත්තොත් 20,000 15,000 අතර තමයි හොඳ කීබෝඩ් තියෙන. ඒ නිසා බජට් එකත් එක්ක යන්නත් ඕන නිසා Fantech කීබෝඩ් එකක් තෝරන්න දෙනවා. ඉතින් මේක Fantech ලගේ එන මෙකැනිකල් කීබෝඩ් එකක්. Fantech MK872 Optilite කියන RGB කීබෝඩ් එක ගොඩක් ඉන්ට්‍රස්ටින් ලුක් එකක් දෙන කීබෝඩ් එකක්. ඒ වගේම අර සාම්ප්‍රදායිකව අපි බලවත් එහෙම අර ඉස්සර අපිට කීබෝඩ් වල එන නම්බර් ලොක් පැත්ත නැත්නම් නම්බර්ස් පැත්ත මේකේදී අන්තර්ගත වෙන්නේ නැහැ මේ කීබෝඩ් වල. අලුතෙන් එන කීබෝඩ් වල මෙන්න මේ ආකාරයට ගත්තොත් එහෙම අපිට නම්බර් කී පැත්ත මෙතනින් එහා දින පැත්ත අන්තර්ගත වෙන්නේ නැහැ. ඉතින් අපි පොදුවේ ගත්තත් අපිට ඇත්තටම ඒ අවශ්‍යතාවය නැහැ ඒ පැත්තේ. ඉතින් ඒ නිසා ඒගොල්ලෝ ඒ විදිහට බොහොම සොෆ්ට් කීබෝඩ් එකක් කියලා දිනවා. ඒතර කීබෝඩ් එක බොහොම හුරුබු හුටි. ඒ වගේම තියාගන්න ලේසි. අපිට බොහොම පොඩි ඉඩකඩක් නැත්. ඒ වගේම වෝටර් සහ ඩස්ට් වලින් ප්‍රූෆ් කරලා තමයි තියෙන්නේ. ඉතින් වතුර ගැන බය වෙන දෙයක්වත් නැහැ. මොනවා හරි දෙයක් හැලෙච්ච ගමන් කීබෝඩ් එක යන්නේ නැහැ. ඉතින් ගොඩක් හොඳ තීරණයක් මේක. ඉතින් ඊට පස්සේ ඒසු ස්ටෆ් ගේමින් මවුස් එකක් තෝරනවා. ඉතින් ටෆ් මවුස් එකක් කට යනවනම් ටිකක් ලොකු බජට් එකක් ඕන වෙනවා. මම සේරම දාන්නම් ඔයාලට. ඉතින් මේකේ තියෙන මේ අමතර කීස් වලින් තවත් ඔයාලට පුළුවන් ගේමින් වලදී අමතර ඔප්ෂන්ස් මේකට ඇඩ් කරගන්න. ඉතින් ගොඩක් හොඳ choices දෙකක් විදිහට මේක හඳුනන්න පුළුවන්. ඉතින් ඊළඟට මොනිටර් එකක් විදිහට යා 775 Hz මොනිටර් එකක් තමයි යොදාගන්නේ Samsung ලගේ 24 inch. ඉතින් RTX කාඩ් එකක් යූස් කරනකොට තවත් මොනිටර් එකක් මාරු කරනකොට මොකද මොනිටර් දෙකක් යාට අවශ්‍ය වෙනකොට graphic වැඩවල. ඉතින් මේක තමයි ශාලුක මල්ලිගේ PC build එක. ඉතින් එයාගේ dream PC build එක. ඉතින් ඕගොල්ලන්ටත් මම wish කරනවා ඕගොල්ලන්ගේ dream PC build එක අද හෝ හෙට හෝ කවදා හෝ ඒකවර ගැනීමට හැකියාව ලැබේවා. ඉතින් ඒ වෙනුවෙන් මහන්සිලා වැඩ කරන්න ඉතින් හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් පරිස්සමෙන් ගෙදරට වෙලා ඉන්න හැමෝටම සරණයි.